such a charmer. All the bugs and their larvae follow him out to Colorado. 10 dozen hearts in a bag, their bodies lying he'll drag. අපි දැන් මේ කබරගල පීක් එකේ ඉන්නේ. පොඩි ප්‍රශ්නයකට මොකද ඉන්නේ වහින හොදටම. Then down to Colorado, a modern desperado, and he'll race for miles through the night. He runs because he knows he cannot hide. He's never gonna make it. All the poor people he's forsaken. Karma is always gonna chase him for his lies. It's just a game of waiting from the church steeple down to Satan. Karma, there's really no escape until he dies. Outrunning karma, that boy can't run no farther. It's the last days of Sparta. Follow him down to meet Apollo, and he'll brace for battle in the night. He'll fight because he knows he cannot hide. He's never gonna make it. All the poor people he's forsaken. Karma is always gonna chase him for his lies. It's just a game of waiting from the church steeple down to Satan. Karma, there's really no escape until he dies. He's never gonna make it. All the poor people he's forsaken. Karma is always gonna chase him for his lies. It's just a game of waiting from the church steeple down to Satan. Karma, there's really no escape until he dies. මේ තියෙන අපේ උදෑසන ආහාරේ. වෙන අකිල තුෂාන් හෙන්නහැක කොටසුමා. මේ අපි දැන් කොහෙද යන්නේ? කබරගල තමයි අපි යන්නේ. කබරගල යන්නේ. හරි. ඔව් අන්න බොන එක මෙතන කොලකැඳ. කොලකැඳ 4යි එළවලු සුප් එක. එළවලු සුප් එක මට. මේ තියෙන්නේ මගේ සුප් එක. ඔව් අපි අපේ දැන් ගමනාන්තයට ළඟා වෙලා ඉන්නේ. තව කිලෝමීටර් 10ක් තියෙනවා. කිලෝමීටර් 10ක් තියෙනවා. අර ලස්සන යාර. අර ඔය තියෙන මේ පෙක් පස් වෙනන මේ ඉන්නේ කොටසුමා ඉන්නවා. හයිකින් සුමා එන්නේ ඉන්නවා. උන්සා ඉන්නවා. මේ තුෂාන්ගේ මොයිල මේ ප්ලේන් ඩ්‍රයිවර් කෙනෙක් දැන් මේ ප්ලේන් ඩ්‍රයිවර් වාහනේ ඩ්‍රයිව් කරනවා දැන්. ඔව් අපි දැන් මේ ඇවිල්ලා ඉන්නේ කබරගල කන්ද නගින අර පටන් ගන්න දැන් මේ හරිය වාහන නවත්තන්න තැන නැහැ මේ පාරයින් තව නැවතුනේ බංගලාවත් වෙන නවත්තන්න දෙන්නේ නැහැ කිව්වා. ඉතින් මේ අපි හොඳ ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා උඩට ගිහිල්ලා පොඩි වැහිගතියකුත් තියෙනවා බලමු. මම හිතනවා හොඳ ෂොට් එකක් ගන්න පුළුවන් කියලා. එහෙනම් අපිට සුබ ගමන්. අදවත් කියන්න ඔයගොල්ලන්ට බැරිද පුළුවන්ද? බැරිද පුළුවන්ද? ළමයි කියන්න. පුළුවන්ද? ඔය ළමයි හොඳ ළමයි වෙනවද? අර කියුට් නේ උන් ඈ. අපේ මරු ප්ලේස් එකක් හම්බුනා මේ යන තැන මේ මඩුවක් අය ගහලා දාන සුපිරිය.
කොල්ල දෙනෙක් යනවා. Kabaragala ඉන්නේ Kabaragala. දෙවිලා ඉන්නේ. අනිලා ඉන්නේ. අපි ට්‍රිප් එකක් ආවොත් ඔහොමයි. කොල්ල පීක් එකටම ආවා. මොකද පේන්නේ නැහැ නේ ගස්සනේ. මේ ඉතින් සෙවන පෙබ්බිලා අහු කරනවා නේ බා. ගන්නනේ. මෙන්න අපි ගාව තියෙනවා මොනවද බං? crunchy snack crackers. ඔව්. ඒව තමයි කන්න තියෙන්නේ. හරි. අපි ෆන් එකකට එක්ක මේ පොඩ්ඩක් මෙහෙම යනවා. බස් අත කල් දානවා කියන්නේ සුමා ගුඩ්ඩයි අරු ඇතුළේ. කීප මොකද්ද තියෙන්නේ කියලා. දෙප්පුකුලම තියෙන්නේ. තෙප්පුකුලම මේක මොකද? ඉංග්‍රීසි පාලන සමයේ තේවගාව සඳහා ජලය ලබාගත් ස්ථානය. හරි. මේ තියෙන්නේ ඒක. යා. හරි. බුදු බ්ලොග් කරන්නේ. ඔව් අදාලා හදන්න නම් අපිට දැන් යමිනල් නැද්ද? නෑ මෙයා ප්‍රොෆෙෂනල් මෙහෙම තමයි යා කරන්නේ දැන් අලුත් ට්‍රෙන්ඩින් එක. අපි ට්‍රෙන්ඩින් නම් වෙයි මොනවා නැතත්. ඒක මට විශ්වාසයි. අපි ගිහිල්ලා නැවති නෑ කොහොමද? ඉතින් මේ කිව්ව මොකද? ඊ නැවති. උඩට හොඳටම කෑවා කුඩල්ල දැන් ඉතින් කරන්න දෙයක් නෑ. මගේ නම් වැඩි කාලේ නෑ. කුඩල්ල අයින් කරනවා ලේසිලා තියෙන කකුල් වල. පොඩ පිළිසුදු වෙලා යන්නේ. ගමන සාර්ථකයිනේ. සුපිරිම හයික් එක. මේ වගේ ගමනකින් නැවත හම්බුන බලාපොරොත්තු වෙන්න මගේ channel එකට subscribe කරන්න. හරිද? subscribe ඇතිනේ.